වෙන්නේ කියලා. ඔය මෝඩ වැඩක් කියන්න ඉස්සෙල්ලා මං ඔයාව නවත්තනවා. මේක මගේ පීරියඩ් එක. මොනවාද මේ මූණක් හදන්න? ඒ වගේ වෙන්න එපා. පීරියඩ් කියන්නේ ජරා දෙයක් නෙමෙයිනේ. අපේ බොඩි එක ඇතුලේ, මගේ බොඩි එක ඇතුලේ වෙන දේ. අපේ රටේ මේ ඔයාට හිතා ගන්න පුළුවන්ද මේ පැඩ්ස් මේ ඔක්කොම ටික ලක්ෂරි ගුඩ්ස් එකක්. හිතන්න. එතකොට ඔය මොකද පාවිච්චි කරන්නේ නෑනේ, සෝප් නේ ඔක්කොම ටිකට පාවිච්චි කරන්නේ. මට කියන්නත් දන්නේ නෑ කොහොමද කම්පැරිසන් එක. හැබැයි ඒ කියන්නේ ලොකු දෙයක් නෙමෙයි. ඔයගේ අක්කිටයි නංගිටයි ඔයගේ නෝනටයි ඔයගේ අම්මටයි මේ ඔක්කොම නෝමල් දෙයක් වෙන එක. ක්‍රියේටිං ලයිෆ් කියන්නේ පොඩි දෙයක් නෙමෙයි. එතකොට ඒක තේරෙන්නේ නෑනේ. කුල්ලන්ට ඒක කරන්න බෑනේ. අපි අපගේ සිස්ටර්ස්ට පොඩි සපෝට් එකක් දෙමු. ඒ ගැන නේ. ඔව් අපි සපෝට් එකක් දෙමු. ඇත්තට මේ ගැන ගොඩාක් දේවල් කියන්නත් තියෙනවා. දන්නේ නෑ මොනවද මං කිව්වේ ටිකත් වැරදිද නැද්ද කියලා. මමත් එක්ස්පර්ට් කෙනෙක් නෙමෙයි. හැබැයි පල්ලෙහා මං ටැග් කරලා තියෙනවා පේජස් වගයක්. විමෙන්ව සපෝට් කරලා ඒගොල්ලන්ට මේ ටොපික්ස් ගැන පොඩ්ඩක් ඉගෙන ගන්න පොඩ්ඩක් ප්ලීස් කියලා චෙක් අවුට් කරන්න. මං දැන්ම යනවා.